Connect to the future with Chain Master. Invitation කියන එකට යනවා. මෙන්න මේක තමා වැදගත් වෙන්නේ. ඇකවුන්ට් එකක් හදාගන්න යනකොට ඇකවුන්ට් එක හදද්දි රෙෆරල් ලින්ක් එක නැත්තම් රෙෆරල් කෝඩ් එක ඉල්ලනවා. රෙෆරල් කමිෂන් ගන්න ඕන නම් කෙනෙක්ට අනිවාර්යයෙන්ම මෙන්න මේ ඉන්විටේෂන් කෝඩ් එක හරහා නැත්තම් ඉන්විටේෂන් ලින්ක් එක හරහා තමා කෙනෙක් ඇකවුන්ට් එක හදාගන්න ඕනේ. ඒක නිසා අනිවාර්යයෙන්ම මෙන්න මේක බලලා කරලා ඔයා කෙනෙක්ට දෙනවා නම් මෙතනින් කොපි කරගෙන මේ කෝඩ් එක දීලා එයාගේ ඇකවුන්ට් එක හදන්න. එහෙම නැත්නම් ඔයා ඇකවුන්ට් එකක් හදන කෙනෙක් නම් ඒ අදාළ ඔයාට හඳුන්වා දීම් කරලා දීපු නැත්නම් මේ BitradeX එක රෙකමන්ඩ් කරපු කෙනාගේ රෙෆරල් කෝඩ් එක අනිවාර්යයෙන්ම හරියට බලලා ඩබල් චෙක් කරලා මේක දීලා මේ ඇකවුන්ට් එක හදාගන්න. ඒ වගේම මෙතන තියෙනවා AI bot rebate ඊට පස්සේ rebate කියලා. මෙතනදී අපිට AI bot rebate කියලා කියන්නේ අපි AI bot එකට යනවා නම් නැත්නම් AI එකට කෙනෙක් කොපි ට්‍රේඩින් එකට තමන්ගේ මුදල් දානවා නම් කොපි ට්‍රේඩින් එකට AI bot එකෙන් හම්බ වෙන දේවල් ටික සහ රිබේට් කියලා කියන්නේ කෙනෙක් ෆියුචර් ට්‍රේඩින් කරන්න යනවා නම් ෆියුචර් ට්‍රේඩ් කරනවා නම් ඔයාගේ රෙෆරල් කෝඩ් එක දාලා කෙනෙක් ඇකවුන්ට් එකක් හදාගෙන එයා ෆියුචර් ට්‍රේඩ් කරනවා නම් ඔයාට හම්බෙන VIP rank මත හම්බෙන කමිෂන් එක රේට් එක තමයි මේ දාලා තියෙන්නේ. ඊපස්සේ මෙතනින් ඔයාගේ ඉන්විටේෂන් ටීම් එකේ ටෝටල් ඔයා අර්න් කරලා තියෙන ගාන මේ සියලුම දේවල් බලන්න පුළුවන්. මේ ටික ඔයාගේ අදාළ ඇකවුන්ට් එකේ බලද්දි ඔයාට තේරෙයි මේකට ඇතුලේ සම්පූර්ණ ඔයාගේ ටීම් එක සහ ඔයා අර්න් කරන සියලුම දේවල් AI bot එකටද නැත්නම් ෆියුචර් ට්‍රේඩින් පැත්තටද ගිහිල්ලා තියෙන්නේ. මේ සියලුම දේවල් ටික බලන්න පුළුවන්. Connect to the future with Chain Master.